ඔයාගේ කම්ෆර්ට් සෝන් එකකින් මිදලා ප්‍රතිවාදයේ කම්ෆර්ට් සෝන් එකෙන් එයාව අයින් කළා වැඩිපුර ප්ලේ කරන්නේ නැති හැබැයි වැරදි කියලා ඔප්පු කරන්න දැනට හැකියාවක් නැති ආරම්භක ක්‍රම භාවිතා කරලා වඩ පුළුවන් ඔයාගේ විනින් පර්සන්ටේජ් එක තරඟ ජයග්‍රහණය කිරීමේ ප්‍රතිශතය වෙනස් කරන්න. chess tips සිකුරාදා පළවෙනි එපිසෝඩ් එකත් එක්ක තමයි ඔයාලා එකතු වෙලා ඉන්නේ SHS Academy YouTube channel එකෙන්. අපි හැමදාම රාත්‍රී 8ට SHS Academy YouTube channel එකෙන් chess පාඩමක් අරගෙන යනවා නොමිලේ. එතෙන් සිකුරාදා දවස් අපි වෙන් කරා chess tips ගැන සාකච්ඡා කරා. අද අපි පළවෙනි ටිප් එක විදිහට අපි සාකච්ඡා කරන්නේ ඔයාලට chess තරඟ ගොඩක් ජයග්‍රහණය කරන්න උපකාර වෙන ටිප් එකක්. මේ ටිප් එක තමයි වැරදි කියලා දැනට ඔප්පු කරන්න හැකියාවක් ලැබෙලා නැති එහෙත් වඩාත් ජනප්‍රිය නොවන වැඩිපුර ක්‍රීඩා නොවන ඕපනින්ස් ප්ලේ කරන එක. මෙතනදී ඔයා සාම්ප්‍රදායිකව පුරුදු වෙලා තියෙන ඕපන් ලයින් ටිකක් තියෙනවා. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයා මේ විදිහට ඉටාලියන් ගේම් එක ප්ලේ කරන්න පුරුදු වෙච්ච කෙනෙක් කියලා. ඉතින් එතකොට ඔයාට මම කිව්වොත් මෙතනදී bishop c4 ප්ලේ කරන්න නැතුව ඔයා d4 try කරන්න කියලා මම දන්නවා ඔයාට ඔයාගේ කම්ෆර්ට් සෝන් එකෙන් කිව්වේ ඔයා නිතරම ප්ලේ කරලා පුරුදු පිහිටීම් වලින් අයින් වෙන එක වෙනස් විදිහකට ප්ලේ කරන එක ටිකක් අමාරු දෙයක්. හැබැයි පොඩ්ඩක් කල්පනා කරලා බලන්න ඔයාට මේක අමාරුයි නම් ඔයාගේ ප්‍රතිවාදියටත් අනිවාර්යෙන්ම මේ දේ මේ විදිහම තමයි. ඒ කිව්වේ එයා දැන් e5 ඊට පස්සේ knight c6 ප්ලේ කරනවා නම් මේ e4 knight f3 ඇදීම් දෙකට එයා වැඩිපුර මුහුණ දෙන්නේ මොන වගේ ඇදීම් වලටද? එක්ක bishop b5 rai lopez එහෙම නැත්නම් එක්ක bishop c4 මෙයා මුහුණ දෙන්නේ මේ ඇදීම් දෙකම තමයි. ඒතකොට මෙයා දන්නවා මෙතනදී ට්‍රේඩ් ආවෙන traps මොනවද අපිට ප්ලේ කරන්න පුළුවන් tricks sacrifices මොනවද ඕපනින් එකේදී හොඳ ගේම් එකක් හොඳ පොසිෂන් එකක් ගන්න කොහොමද? ඉතින් ඕපනින් එක කියලා කියන්නේ සම්පූර්ණ chess තරගයම නෙමෙයිනේ. අපිට අවශ්‍ය කරන මිඩල් ගේම් පොසිෂන් එක තමයි ඕපනින් එකේදී ලබා ගන්න. අපි අර කම්පියුටර් එක මෙහෙම කියනවා අර විදිහට කියනවා කීකී කතා කර කර හොඳ මිඩල් ගේම් පොසිෂන් එකක් තමයි ගන්න හදන්නේ. ඉතින් එතකොට කළු පෙළ විදිහට දැන් මේ විදිහට ප්ලේ කරන කෙනෙක් e5 ඊට පස්සේ knight c6 ප්ලේ කරන කෙනෙක් වැඩිපුරම මුහුණ දීලා තියෙන්නේ මෙන්න මේ bishop b5 සහ bishop c4 අදී. මේක සාමාන්‍ය ප්‍රතිශතයක් විදිහට ඒ විදිහට තමයි. ඉතින් එතකොට ඔයා මෙතනදී ඔයාට පුරුදු ලයින් එක bishop c4 ක්‍රීඩා කරන දා ඔයාට පුරුදු ලයින් එක. එහෙම නැත්නම් bishop b5 ප්‍රශ්නයක් නැහැ. වෙනසකටත් එක try කරනවා d4 ඇදීම. මෙතන තමයි වැදගත්ම point එක එන්නේ. ඔයා මේ variation එක play කරන්නේ මේකේ යම්කිසි theory ප්‍රමාණයක් දැනගෙන. ඔයාට හොඳ game එකක් හොඳ position එකක් ගන්න පුළුවන් තරමට theory ප්‍රමාණයක් දැනගෙන තමයි මේක apply කරන්නේ. එහෙම නැතුව එකපාරටම අත්හදා බැලීමක් විදිහට theory දැනගන්නේ නැතුව මේක play කරන්න යන්නේ නැහැ. ඔයාට ස්කොච් ගේම් එක ගැන දැනගන්න ඕන නම් එහෙම නැත්නම් සෙන්ටර් ගේම් එක ගැන දැනගන්න ඕන නම් SHS Academy YouTube channel එකේ මම ඕන තරම් වීඩියෝස් කරලා තියෙනවා. සර්ච් කරන්න YouTube එකේ SHS Academy අදාළ open නම ස්කොච් ගේම්, Kings Indian, Sicilian Knight of, සෙන්ටර් ගේම් එක, Scandinavian defense එක, ඊට පස්සේ Queen's Gambit, Catalan ඕන එකක් සර්ච් කරන ඔයාට වීඩියෝ එක බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් SHS Academy YouTube channel එකට ගිහලා chess opens කියන playlist එක බලන්න. මම ගොඩක් වීඩියෝස් අරගෙන ගලා තියෙනවා. එදින් ඒ වගේම තියරි ඉගෙන ගන්න පුළුවන් නොමිලේ මට. එහෙම නැත්නම් මම ප්‍රැක්ටිකල් chess කියලා ප්ලේ ලිස්ට් එකක් අරගෙන තිනවා. ඔයාට ඔයාගේම chess opening repertoire එකක් හදාගෙන ඒක ඔයාගේම chess opening line ටිකක් නොමිලේ දෙන software භාවිතා කරලා හදාගෙන කොහොමද ඒක improve කරලා ඔයාගේ game එක තවදුරටත් improve කරන්න කියලා ප්‍රැක්ටිකල් පාඩම් 19කට 20කට වැඩි ප්‍රමාණයක් මම SHS YouTube channel එකේ අරගෙන ඉවලා තියෙනවා. ඔයාට ওই කාඩ් එක ක්ලික් කරලා ඕනනම් ඒ වීඩියෝ ඔක්කොම බලලා ඔයාගේ අර පෞද්ගලිකව නඩත්තු කරගෙන යන්න පුළුවන් opening set එකක්. දැන් අපි කතා කරේ ස්කොච් ගේම් එක ගැන. මේක වැරදි කියලා ඔප්පු කරන්න තාම කාටවත් හැකියාවක් ලැබෙන්නේ නැහැ. තියරිටිකලි කළු බෙල්ට එකපාරට හොඳ ගේම් එකක් ගන්න පුළුවන් වේරියේෂන් එකක් තාම පහළ වෙලා නැහැ. කළු බෙල්ට යම් කිසි ගේම් එකක් ගන්න පුළුවන් සමහර වේරියේෂන්ස් වලදී. හැබැයි තාමත් මේක සුදු බෙල්ට ප්ලේ කරන්න පුළුවන් ගොඩක් හොඳ ආරම්භක ක්‍රමයක්. එතන අපි කතා කරේ තරමක් තුන්වෙනිට වගේ ජනප්‍රිය දීම ගන්නේ. අපි හිතුව මෙතනදී ඔයා කළු බෙල්ට ක්‍රීඩා කරන්න කියලා. කළු බෙල්ල විදියට ඔයා ක්‍රීඩා කරන ජනප්‍රියම දීම් දෙක තමයි මේ තියෙන්නේ. e4 e5 ඊට පස්සේ එහෙම නැත්නම් e4 c5 Sicilian defense එක එහෙම නැත්නම් e5 variation. සුදු පෙළ විදියට e4 ක්‍රීඩා කරන ක්‍රීඩකෙක් වැඩිපුරම මුහුණ දෙලා තියෙන ඇදීම් දෙකත් මේ දෙකම තමයි. ඔයා වැඩිපුරම ක්‍රීඩා කරන්නේ c5 කියලා අපි හිතමු. ඔයා ක්‍රීඩා කරනවා Sicilian Najdorf එක. ඔන්න Sicilian Najdorf එක ඔයා ක්‍රීඩා කරනවා. මෙතනදී knight f6 knight c3 a6. මේක තමයි ඔයා වැඩිපුර ක්‍රීඩා කරලා හොඳ දැනුමක් තියෙනවා, theory දන්නවා, traps මොනවද මෙතනදී පාවිච්චි කරන්න පුළුවන් tricks, sacrifices හැමදේම දන්න. ඔයා හිතන්න ඔයාගේ ප්‍රතිවාදියටත් මේ අත්දැකීම මේ විදිහම තමයි. එයාත් වැඩිපුර සමහරලාට Sicilian Najdorf එක එහෙම නැත්නම් Sicilian ආරම්භක ක්‍රමය වෙන්න පුළුවන් මුහුණ දීලා තියෙනවා. ඉතින් එතකොට ඔයාට දැන්
හිතන්න මෙතනදී කැරෝකාරන එකට යන්න අමාරුයි කියලා. කියන්නේ කැරෝකාරන එක තෝරගන්න පුළුවන් කැමති නම්. ඒක වාගේ ප්‍රතිවාදය වැඩිපුර මුහුණ දීලා තියෙන දීමක් නෙමෙයි. හැබැයි ඔයාට ඒ වගේ පොසිෂන් එකකට යන්න ආස නැත්නම් එකපාරටම මෙහෙම බැරි නම් මොකද කරන්නේ? වගේ වේරියේෂන් එක මාරු කරන්න. දැන් අපි E5 නෙමෙයි අපි යමු සිසිලියන් එකට ආපු knight f3 d6 මේ විදිහට ගිහිල්ලා මෙන්න මෙතනදී a6 නේ කලින් ප්ලේ කරේ. මෙතෙන්දී ප්ලේ කරන්න වැඩ කරන්න තියෙන දෙක ඩ්‍රැගන් එකට යන්න. එහෙම නැත්නම් e6 වලට යන්න. ඩ්‍රැගන් වේරියේෂන් එක ගොඩක් টොප් ලෙවල් එකේ ප්ලේ කරන වේරියේෂන් එකක් නෙමෙයි දැනට. ඒ වුණාට ඩ්‍රැගන් ස්පෙෂලිස්ට් කෙනෙක් විශේෂඥයෙක් වෙන ග්‍රෑන්ඩ් මාස්ටර් ග්වින් ජෝන්ස් චෙස් ලෝක ෂූරර් මැග්නස් කාල්සන් එක ගේම් එක ප්ලේ කරනවා. එයා ප්ලේ කරන කළු පෙළ ඩ්‍රැගන් වේරියේෂන් එක තමයි භාවිත කරන්නේ. කොහොම හරි ඒ ගේම් එකේදී ඕනනම් කළු පෙළට ජයග්‍රහණය කරන්න අවස්ථාවක් තිබුණා. ඉතින් එතකොට මේ ඕපන් එක වැරදි කියලා කාටවත් කියන්න බෑ. ඩ්‍රැගන් එක වැඩිපුර টොප් ලෙවල් එකේ ප්ලේ වෙන්නේ නැහැ. නජ්රොෆ් එකත් වැඩිපුර ප්ලේ වෙන්නේ නැහැ. හැබැයි අර ඔයාට පොඩ්ඩක් පොඩි වෙනස්කමක් කරන්න විතරයි දෙනවා. ඔයාගේ කම්ෆර්ට් සෝන් එකෙන් පොඩ්ඩක් එළියට ගිහිල්ලා අලුත් ඕපන් එකක් අත්දැක බලන්නයි තියෙන්නේ. ඔයාගේ ප්‍රතිවාදය වැඩිපුර අත්දකින්නේ නැති. උදාහරණයක් විදිහට ඔයාගේ ප්‍රතිවාදය d4 නම් ප්ලේ කරන්නේ. ඔයා queens gambit එක නම් ප්ලේ කරන්නේ. මෙයා මේක 100 ගාණක් තරඟවල මුහුණ දීපු ඇදීමක්. වෙනසකටත් එක ඔයා ප්ලේ කරන්නකෝ c5 ඇදීම. මේ පොසිෂන් එකේදී බෙනෝනි ඕපන් එකට යන්නකෝ. එහෙම නැත්නම් බෙන්කෝ gambit එකට යන්නකෝ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක වැරදි ආරම්භ ක්‍රමයක් කියලා ඔප්පු වෙච්ච ආරම්භ ක්‍රමයක්. ඒ වුණාට තාමත් හොඳ ගේම් එකක් කලපෙලට සමහර වේරියේෂන්ස් වලදී ගන්න පුළුවන් e5 ඇදීම. කවුරුවත් බලාපොරොත්තු වෙන්නේ නැති ඇදීම. හැබැයි වැදගත්ම දේ මම ආපහු කියනවා ඔයා තීර දැනගෙනයි මේක ඇප්ලයි කරන්නේ. දැන් සුදු පෙළ විදියට ඔයාලට තව ට්‍රික් එකක් try කරන්න පුළුවන්. මේ ගැන මම SHSN YouTube channel එකේ ඉංග්‍රීසි වීඩියෝ එකකින් කතා කරලා තිනවා. ඒගොම ඇදීම් 4 checkmate එක කියලා YouTube channel එක ආරම්භයේදී කතා කරලා තිනවා. මේක තමයි පාඩ පුරන් ස්කොලාස් මේටර් try කරන්න. මොකද මම කිව්වේ ආපහු මට වැරදිලා නෙමෙයි. ඔව් ඇත්තටම ස්කොලාස් මේටර් try කරන්න පුළුවන්. queen h5 මේක තමයි මම අර recommend කරපු setup එක. then bishop c4 ඊට පස්සේ අපි මොකද කරන්නේ? play කරන g6 ඇදීම. then queen f3 knight f6 ඊට පස්සේ මෙතනදී queen b3 තමයි ගොඩක් අය play කරන්නේ. ඒක වැරදි. queen b3 try කරාට පස්සේ knight d4 වලට පස්සේ ඇත්තටම කළු පිට ගේම් එකක් තියෙනවා. මම එන්ජින් එක ලෝඩ් කරලා පෙන්නන්නම් මේ පොසිෂන් එකේදී ඉවලුවේෂන් එක. stockfish 13 එන්ජින් එකේ සංස්කරණයක් මේ තියෙන්නේ. ඉතින් stockfish 13 එන්ජින් එක ඩවුන්ලෝඩ් කරගන්නදී මම ඔන්න ඔය වීඩියෝ එකෙන් කතා කරලා තියෙනවා. ඒකට ඕනනම් බලන්න පුළුවන් ඉංග්‍රීසියෙන් තමයි කරලා. මෙන්න පොසිෂන් එක knight f6 අපි මේක ප්‍රොමෝට් කරගමු. මෙතනදී queen b3 කියලා කියන්නේ අනිවාර්යයෙන් වැරද්දක් කියලා ඔයාලට ෂණිකව බලා ගන්න පුළුවන්. black is clearly winning කියලා වටනවා. හැබැයි knight f6 play කරාට පස්සේ black is slightly better. ඒ කියන්නේ මේක මේ මහා පරිමාණ වැරද්දක් නෙමෙයි. ඔයාලට පුළුවන් knight e2 වගේ ඇදීමක් try කරන්න. ඊට පස්සේ එහෙම නැත්නම් knight c3 වගේ ඇදීමක් try කරන්න. මේ පිහිටීමේ එතනම අර online blitz game එකකදී වැරද්ද මතු කරලා ගන්න එක ටිකක් අමාරු දෙයක්. ඉතින් chess tournament game එකකදී මේක play කරන්න recommend කරන එක නෙමෙයි මම කියන්නේ. වරදවා වටහා ගන්න එපා. මම අර කියන්නේ මගේ tip එක පුළුවන් තරම් ඔයාලට පැහැදිලි කරන එක. වැඩිපුර ප්ලේ වෙන්නේ නැති ඕපනින් try කරලා බලන්න. අමුතු ඕපනින් traps කියන්නේ ඕපනින් tricks ඊට පස්සේ අර වාගේ ප්‍රතිවාදයව වාගේ එයාගේ කම්ෆර්ට් zone එකෙන් අයින් කරනවා. ඔයාගේ කම්ෆර්ට් zone එකෙන් ඔයාට අයින් වෙනවා. කොහොම හරි ගොඩක් හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාලට පුළුවන් knight e2 try කරන්න. knight e2 වලට පස්සේ ගොඩක් හොඳ මැදීම විදිහට සලකන්නේ bishop g7 එහෙම නැත්නම් d6. මේ විදිහටම අපේ ප්‍රතිවාදය ප්ලේ කරයි කියලා බලාපොරොත්තු වෙන්න අපහසුයි. මොකද මෙයා මේක මුහුණ දීලා තියෙන වාර ගන්න ගොඩක් අඩුයි. එහෙම නැත්නම් ඔයා හිතන්න ඔයාට දැන් knight f3 knight c6 bishop c4 bishop c5 වාගේ ඉටලියන් එකෙන් අයින් වෙන්නම් බෑ කියලා. ඔයාලට පුළුවන් නිවාන්ස් ගෑම්බිට් එක ප්ලේ කරන්න. ලෙවන් අරෝනියන් සුපිරිම chess grand master එක සුදු පිළ විදිහට මෙතෙන්දි තරගයක් ජයග්‍රහණය කරලා තිනවා. ඒ වගේම ලෙවල් එකේ ඉන්න ප්ලේයර් කෙනෙක් එක්ක. සුදු පිළ විදිහට නිවාන්ස් ගෑම්බිට් එක පාවිච්චි කරලා accepted. ඉතින් එතකොට මේක වැරදි කියලා කාටවත් තාම ඔප්පු කරන්න එහෙම හැකියාවක් නැහැ. ඉතින් අර වාගේ කම්ෆර්ට් zone එකකින් මිදලා ප්‍රතිවාදයේ කම්ෆර්ට් zone එකෙන් එයා වයින් කළා. වැඩිපුර ප්ලේ කරන්නේ නැති හැබැයි වැරදි කියලා ඔප්පු කරන්න දැනට හැකියාවක් නැති ආරම්භක ක්‍රම භාවිතා කරලා වඩ පුළුවන්. ඔයාගේ winning percentage එක තරඟ ජයග්‍රහණය කිරීමේ ප්‍රතිශතය වෙනස් කරන්න. මේ අදහස මම ඉගෙන ගත්තේ YouTube එකෙන්මයි වෙනත් YouTube කෙනෙක්ගෙන්. ඒ වුණාට මේ අදහස කාලයක් තිස්සේ මගේ මොළුවේ තිබ්බ දෙයක්. මම මේකට එච්චර අවධානය යොමු කරේ නැහැ. හැබැයි අර YouTube එකේ මේ වීඩියෝ එක බලුවට පස්සේ මේක ඇත්ත නේද කියලා තව චුට්ටක් හිතුවට පස්සේ තේරුණා. ඉතින් මම ඕක මගේ chess audience එකත් එක්ක බෙදාගත්තා.
එදෙන චෙස් ටිප්ස් සිකුරාදා හැමදාම රාත්‍රියටට සිකුරාදා රාත්‍රියටට අපි චෙස් ටිප් එකක් ගැන සාකච්ඡා කරනවා. ඒ වගේම හැමදාම රාත්‍රියටට SHS හරි YouTube channel එකේ මොකක් හරි වීඩියෝවක් චෙස් පාඩමක් අප්ලෝඩ් වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම එකතු වෙලා ඉන්න. subscribe කරන්න කැමති නම් share කරන්න මේ වීඩියෝ එක ඔයාගේ චෙස් යාළුවොත් එක්ක අරන් ඉන්න චෙස් ප්ලේ කරන චෙස් ප්ලේ කරන දන්නේ නැති කට්ටිය පව අරන් ඉන්න. මොකද අපි මූලික චෙස් පුහුණු පාඨමාලාවක් SHS හරි YouTube channel එකේ අරගෙන යනවානේ. එදෙන් සම්පූර්ණ වීඩියෝ එක YouTube එකෙන්ම ඩවුන්ලෝඩ් කරලා බලන්න තුනට ගොඩක් ස්තුතියි. ඩවුන්ලෝඩ් කරලා බලන්න එපා වීඩියෝස්. ඉතින් ඩවුන්ලෝඩ් කරලා බලන්න තුනට ගොඩක් ස්තුතියි. තාත් වීඩියෝ එක හම්බ SHS හරි YouTube channel එකේ.